Welcome aboard Singapore Airlines. Hello guys, අද අපි දවස් 5ක සිංගප්පූර් ටුවර් එකක් යන්න මේ හදන්නේ. ටුවර් එකේ හැම එක්ස්පීරියන්ස් එකක්ම ඔයාලට ගේන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක අපි මාස 3කට විතර කලින් ප්ලෑන් කරපු ට්‍රිප් එකක්. දැන් අපි ඉන්නේ කටුනායක එයාපෝට් එක ළඟ. හැබැයි අපිට අය වැල්ලවත්තට යන්න වෙනවා සිංගප්පූර් ඩොලර්ස් ගන්න. වැල්ලවත්තට ගිහින් එද්දී හොඳටම රෑ වුණා. ඉතින් සිංගප්පූර් ටුවර් එක ප්ලෑන් කරේ කොහොමද කියලා වෙනම වීඩියෝ එකක් අපි ඉස්සරහට ගේන්න හිතාගෙන ඉන්නවා. දැන් අපි කටුනායක එයාපෝට් එකට ආවා. අපේ ෆ්ලයිට් එක තියෙන්නේ රෑ 12:45ට. ඉතින් එයාපෝට් එකට දැන් අපි ඇතුල් වුණා. පළවෙනිට අපේ බැගේජස් ක්ලියර් කරගන්න හදන්නේ. ඊළඟට අපිට සිංගප්පූර් එයාර්ලයින්ස් වල චෙක් ඉන් කවුන්ට් එක හොයාගන්න වෙනවා. සිංගප්පූර් එයාර්ලයින්ස් චෙක් ඉන් වෙන්නේ මෙතනින්. අපි අපේ ටිකට් එක ඔන්ලයින් තමයි බුක් කරේ. කිසිම ට්‍රැවල් ඒජන්සි එකක් ඉන්වෝල්ව් වුණේ නැහැ. ඉතින් මෙතනදී ඔයාලගේ පාස්පෝර්ට්ස් ඇන්ඩ් ටිකට්ස් චෙක් කරලා ඔයාලට බෝඩින් පාස් එකක් හම්බ වෙනවා. ඒත් එක්කම ඔයාලගේ බැගේජස් මෙතනින් ඇතුළට අපිට දෙන්න පුළුවන්. ඉතින් අපිට අපේ බෝඩින් පාසස් හම්බුණා. ඊළඟ ස්ටෙප් එක වෙන්නේ ඉමිග්‍රේෂන් එක. ඉතින් කටුනායක ඉමිග්‍රේෂන් එකට යන්න මෙතනින් හැරිලා එක ෆ්ලෝ එකක් උඩට යන්න ඕනේ. ඉතින් මෙතනින් ආයෙත් ඔයාලගේ පාස්පෝර්ට්, ටිකට්ස්, ඒ වගේම බෝඩින් පාසස් හොඳට චෙක් කරනවා. දැන් අපි ඉන්නේ ඩියුටි ෆ්‍රී ඒරියා එකේ. සිංගප්පූර් ෆ්ලයිට් එක තියෙන්නේ ගේට් 7 එකේ. අපි දැන් ගේට් නම්බර් 7 එකට යන්න හදන්නේ. ගේට් නම්බර් 7 දැන් ඕපන්. මෙතනත් තව සිකියුරිටි චෙක්අප් එකක් යනවා. දැන් වෙලාව 11යි. අපේ ෆ්ලයිට් එක තියෙන්නේ රෑ 12:45ට. දැන් අපි ඉන්නේ සිංගප්පූර් එයාර්ලයින්ස් එකේ බෝඩින් ලොන්ච් එකේ. දැන් අපිට බෝඩ් වෙන්න පුළුවන්. අපේ සීට් අයිති වෙන ගෲප් එක සෝන් එක බලලා ඒ පිළිවෙලට තමයි ඇතුළට ගන්නේ. මේ ෆ්ලයිට් එකට අපිට කෙලින්ම ඒරෝ බ්‍රිජ් එකක් හරහා ඇවිදගෙන යන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ තමා අපි යන ෆ්ලයිට් එක අද. ෆ්ලයිට් එකට බෝඩ් වෙන්නයි හදන්නේ. සෑහෙන ක්‍රවුඩ් එකක් ඉන්නවා. මං හිතන්නේ ෆ්ලයිට් එක ෆුලි බුක් වෙලා. අපේ සීට් එක අපි හොයාගත්තා. ඉතින් අපි කලින්ම වින්ඩෝ සීට් එකක් තමා රිසර්ව් කරලා තිබ්බේ. ඉතින් මේකේ හොඳ ෆ්ලයිට් එන්ටර්ටේන්මන්ට් සිස්ටම් එකක් තියෙනවා වගේ. මේකේ පෙන්නන විදියට පැය 3:00ක් වගේ යනවා කොලම්බෝ ඉඳලා සිංගප්පූර් යන්න. Welcome aboard Singapore Airlines. As a CT මේ තමා safety instructions. විනාඩි 45කට විතර පස්සේ අපිට ෆ්ලයිට් මේල්ස් හම්බුණා.
ඉතින් මේකේ ඔප්ෂන්ස් දෙකක් තිබ්බා. මේ පේන්න තියෙන්නේ ෆිෂ් මීල් එක. මේ එහා පැත්තෙන් තියෙන්නේ චිකන් මීල් එක. අපි දැන් සිංගප්පූර් චැන්ගි එයාපෝට් එකට ගොඩක් ලං වෙලා ඉන්නේ. ෆ්ලයිට් එක යන රූට් එක පොඩ්ඩක් වෙනස් කරලා එයාපෝට් එක පැත්තට හරවනවා වගේ. දැන් අපි සිංගප්පූර් චැන්ගි එයාපෝට් එකට ලෑන්ඩ් කරන්නයි හදන්නේ. දැන් මේ වෙලාව උදේ 7යි කාලට වගේ. පොඩ්ඩක් වැහැපු ගතියක් බලා ගන්න පුළුවන්. දැන් අපි ෆ්ලයිට් එකකින් එක්සිට් වෙන්න තමයි හදන්නේ. මේ තියෙන්නේ බිස්නස් ක්ලාස් ඒරියා එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තමයි අපි ආපු සිංගප්පූර් එයාර්ලයින්ස් ෆ්ලයිට් එක. දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ චැන්ගි එයාපෝට් එකේ ටර්මිනල් 2 එකට. ඊළඟට අපිට යන්න තියෙන්නේ ඉමිග්‍රේෂන් එකට. මේ ඈතින් පේන්න තියෙන්නේ ඉමිග්‍රේෂන් කවුන්ටර්ස්. ඉතින් මේවා ඔටෝමැටික් කවුන්ටර්ස්. මෙතන ඔයාගේ පාස්පෝර්ට් එක ස්කෑන් කරාම ඔයා සිංගප්පූර් වලට අරයිවල් කාඩ් එක ෆිල් කරලා තියෙනවා නම් මෙන්න මේ ඇප් එකකින් ඔටෝමැටිකලි ඔයාව ක්ලියර් වෙලා ඔයාට යන්න පුළුවන්. ඉතින් සිංගප්පූර් ට්‍රිප් එකක් ප්ලෑන් කරන විදිය ඉන් ඩීටේල් වීඩියෝ එකක් අපි ඉස්සරහට ගේනවා. ඒකෙදි මේ හැම දෙයක්ම ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් ඉමිග්‍රේෂන් එකෙන් පස්සේ නෙක්ස්ට් ස්ටෙප් එක වෙන්නේ කටුනායකින් චෙක් ඉන් කරපු අපේ බැගේජස් මෙහෙන් ක්ලේම් කරන එක. එක එක ෆ්ලයිට් නම්බර්ස් වලට අදාළ බැගේජස් එන බෙල්ට්ස් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆ්ලයිට් නම්බර් එකට අදාළ බෙල්ට් එක හොයාගෙන ඔයාගේ බැගේජ් එක මෙතනින් හරියට ක්ලේම් කරගන්න ඕනේ. ඉතින් අපේ ෆ්ලයිට් නම්බර් එකට අදාළ බෙල්ට් එක අපි හොයාගත්තා. ඉතින් බැගේජස් කලෙක්ට් කරගත්තට පස්සේ අපි චැන්ගි එයාපෝට් එකේ පොඩ්ඩක් ඇවිදලා බැලුවා. මෙතන වලට කම්ප්ලීට්ලි ෆ්‍රී Wi-Fi කනෙක්ෂන්ස් හම්බ වෙනවා. ඒකෙන් හින්දා ඉන්ටර්නෙට් යන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතන තියෙනවා තව රෙස්ටොරන්ට්ස් වගේක්. බර්ගර් කින් එක මෙතන තියෙනවා. එයාපෝට් එකේ ඉඳලා හොටෙල් එකට යනවා නම් ක්‍රම කීපයක් තියෙනවා. ට්‍රේන් එකේ යන්න පුළුවන්, බස් එකේ යන්න පුළුවන්, ඒ වගේම ටැක්සි එකකින් යන්න පුළුවන්. ට්‍රේන් එකේ හරි බස් එකේ හරි යනවා නම් ගාණ පොඩ්ඩක් අඩුයි. අපි හොටෙල් එකට ටැක්සි එකක් යනවා කියලා ඩිසයිඩ් කරා. මොකද අපේ ලොකු බැගේජ් එකක් තියෙනවා. ඒ වගේම ඉක්මනින් යන්න පුළුවන්. මෙහි ටැක්සි ඇප් එකක් තියෙනවා Grab කියලා. ඉතින් අපි ඒ වෙලෙම ඩවුන්ලෝඩ් කරලා රෙජිස්ටර් වෙලා ටැක්සි එකක් ඕඩර් කරා. දැන් මේ ටැක්සි එක එනකන් ඉන්නේ. අපේ ටැක්සි එක එනවා වගේ.
පිකප් ලොකේෂන් එක හරියට දීලා නැතුව අපි chat කරලා තමයි මෙයා මෙතෙන්ට ගෙන්න ගත්තේ. You got the location, right? Yeah. EBs, right? Yes. Yes. අපි දැන් ටැක්සි එකකින් ගමන පටන් ගත්තා. තාම ඉන්නේ චැන්ගි එයාපෝට් එකේමයි. Alright, they will help you. Where? I just show the door number. I don't know whether It's not departure. Departure. Basement is the. we came from the terminal 2, but Oh, you came from terminal 2, but we came here to just to see the waterfall, but didn't see Oh. anything. But came from the wrong gate as well. I will get fined because it's not supposed to pick up, you know. Yes, it's wrong. Right? It's only for drop off for people to departure. You find from your company, right? They Grab find company. me. එයාපෝට් එකේ ඉඳලා අපේ හොටෙල් එකට යන්න කිලෝමීටර්ස් 17ක් තියෙනවා. විනාඩි 20ක් වගේ යනවා කියලා පෙන්නනවා. So next time you book Grab, make sure the pickup area correct. Huh? You don't. මුලින්ම හයිවේ එකක තමයි අපි ආවේ. දැන් අපි හයිවේ එකෙන් හරවලා අපේ හොටෙල් එක තියෙන ඒරියා එකට යනවා. You can eat anything, or are you vegetarian? Or? No, I eat anything. Yeah. You go shopping mall. There's so many. Go to the food court. Yes. The price quite affordable and nice. Yeah, very close right now. මේක තමා අපි නවතින හොටෙල් එක. ඉතින් IB's බජට් කියන්නේ ඉන්ටර්නැෂනල් බජට් හොටෙල් චේන් එකක්. It's the entrance, right? Yeah. I don't have the. Okay, thank you very much. Thank you. Sorry for bothering you in the morning. No problem. Just make sure your Yes. pickup area is correct. Huh? ඉතින් අපි දැන් හොටෙල් එකට චෙක් ඉන් වෙන ගමන් අපි ඉන්නේ 5 days 4 nights. අපිට ෆුල් පේමන්ට් එක මුලින්ම කරන්න වුණා. අපි හොටෙල් රූම් එක ඇතුළට ගිහින් බලමු කොහොමද කියලා. මේක බජට් හොටෙල් එකක් වුණත් හැමදේම කම්පැක්ට් විදිහට arrange කරලා තියෙනවා. මෙතන තියෙනවා බාත්රූම් එක. බාත්රූම් එකේ හැම ෆැසිලිටි එකක්ම টොප් ලෙවල් විදිහට තිබ්බා. අපේ මේ රූම් එක තියෙන්නේ level 2 එකේ. ඉතින් අපි මෙතනින් බලමු හොටෙල් එකේ එළියේ view එක කොහොමද කියලා. තවත් හොටෙල්ස් තමා බලා ගන්න පුළුවන් මේ හරිය. ඊළඟට අපි මර්ලයින් ස්ටැචුව එක, සිංගප්පූර් රිවර් එක, මරීනා බේ සෑන්ඩ්ස් වගේ දේවල් බලන්න යනවා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. දිගටම අපේ videos එක එකතු වෙන්න.